අපි මනමාලයාගේ පාර්ශ්වයේ නෑදෑයෝ විදියට අපි අපේ රෙස්පෙක්ට් එක තියාගන්න ඕනේ. ඈ? තියාගෙන ගානට බොන්න ඕනේ. ගානට ගානට. හරි ඉතින්. අපිත් මනමාලී ගෞරවය රකිනවා. මම නම් මේ පවුල් දෙකටම රෙස්පෙක්ට් කරනවා. මොකද මම තමයි මේ දෙන්නව යාළු කරලා මේක මේ තත්ත්වයට ගෙනාවේ. අන්න ඒකයි ඒ හින්දා මම මේ කියන්නේ අපි අපේ රෙස්පෙක්ට් එක තියාගෙන ගානට බීලා මෙතන මංචනායක පවුල හයිලයිට් වෙන්න ඕනේ. මෙතන හයිලයිට් වෙන්නේ ගජනායක පරම්පරාව. මල්ලි ඔයාට බඩු වැඩි වෙලා කපවත්තා. බඩ බඩු වැඩි. ඔය කෙන්ටොල්ලියේ බොන්න. වැඩි කෙන්ටොල්ලියේ බොන්න. මොකද්ද කියන්නේ? ඈ? හරි හරි රණ්ඩු වෙන්න එපා. මම නම් දෙපැත්තෙන්ම ගෙනාපු බ්‍රෑන්ඩ් වලින් ගැහුවා. දවසේ මාර කපුවක් නේ ඔයි. දවසේ මිත්‍ර ද්‍රෝහියෙක් නේ ඔයි. මේ මං චුට්ටක් ඇතුළට ගිහිල්ලා මනමාල ජෝඩුව බලලා චූටි තෑග්ගක් තියනවා දුන්නා ඈ දුන්නා මංචනායක බබු ඈ. පුතේ අද මට මාර සතුටුයි පුතේ. උඹලා දෙන්නා මෙන්න දැක්කාම මට සතුටුයි. මේ සතුටු කඳුළු. හරි මා වගේ රුපියල් 5000ක පුංචි තෑග්ගක් මේ තියාගෙන අම්මා ආදරේ හරි ඕනේ. Thank you මාමේ. උඹ රුපියල් 5000න් හනිමූන් එකට මේ හොටෙල් එකේ රූම් එකක් දාගෙන මම සතුටු වෙන්න ඕනේ ඈ. හරි ආදරේ හැබැයි ඉතුරු සල්ලි ගේන්න ඕනේ. යා ඉතුරු කරන්න ඕනේ. ආදරේ අම්මා ආදරේ. හරි ආදරේ මට සුනිල් මාමා. හරි මාමේ. ආදරේ ඈ අම්මා අම්මා ආදරේ..